ඇමතුමා අර හාල් ටික නිදහස් කරගන්න මට මේ ලෙටර් එකක් ගහලා දෙනවද? ලයිසන් මොකුත් නැතුව ගෙනල්ලා තියෙන මට ඒ ටික නම් බේර ගන්න පුළුවන්. ඇමතුමා අර හාල් ටික නිදහස් කරගන්න මට මේ ලෙටර් එකක් ගහලා දෙනවද? ඇමතුමා අර මේ හාල් කන්ටේනර් පහ නිදහස් කරන්න මේ ක්‍රමවේදයක් හැදුවද? මං කිව්වනේ මේ මං ඒකේ දඩ මුදල ගෙවන්න කැමතියි කියලා. මට ඒකට උත්තරයක් දෙන්න කොහොමද ඒක කරන්න කියලා ගෙවන්න එතන මොකක් හරි මට සැලැස්මක් හදලා දෙනවද? මේක මිනිස්සුන්ට දෙන එකක් නෑ අපි. Mr. Lakruwan, good morning. මං අරකේ විස්තරේ ඔයාට දැම්මා. මෙතන මේ ලයිසන් මොකුත් නැතුව ගෙනල්ලා තියෙන මට ඒ ටික නම් බේර ගන්න පුළුවන්. මේ 8.4 මිලියන් මේ කස්ටම් ඩියුටි එක මොකද කරන්නේ? ඒක අපිට බේරන්න ක්‍රමයක් නෑනේ. දැන් ෆ්‍රී බෙදන්න නම් ඒක බේරගන්නේ කොහොමද? අදාළ හඬපටය සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කරන ලෙස ඉල්ලා සුනිල් හඳුන්නෙත්ති අමාත්‍යවරයා අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක් ඉදිරිපත් කළා.